Life in the place. එතන ජීවිතය. අද මෙතන. ප්‍රසිද්ධියේ කලිසම ගලවපු මිනිස්සුන්ගේ කතාව අද පටන් ගන්නේ මෙතනින්. මම මේ ඉන්නේ බකින්හම් පැලස් එක ඉස්සරහා. එංගලන්තයේ ශ්‍රේෂ්ඨත්වය, රාජකීයත්වය, උදාරත්වය, විවිධ රටවල් යටත් කරගත් කුරිරු ආක්‍රමණශීලී බව මේ හැම දෙයක්ම සංකේතවත් කරන තැන මෙතන. එතන ජීවිතය. එහෙමත් නැත්නම් life in the place කියලා කියන්නේ තැනක ජීවිතයේ නොපෙනෙන පැත්ත ගැන කතා බහ. අද අපේ තැන මෙතන. හැබැයි මේ කතා බහ බකින්හම් පැලස් එක ඇතුළේ ජීවත් වෙන අයගේ ජීවිතය ගැන නෙමෙයි. එංගලන්තයේ කලබලකාරී ඒකාකාරී ජීවිතය කලාකරුවන් දැකපු විදිහ ගැන කතා බහ. ඒ වගේම එංගලන්තයේ සහ ලෝක දේශපාලනය කලාකරුවන් දැකපු විදිහ ගැන ඒගොල්ලන්ගේ අදහස පෙන්වා දෙන විදිහ කතා බහක්. මගේ විෂය කලාව. ඒත් ජීවිතය ගැන කතා නොකර කලාව ගැන කතා කරන්න බැහැ. ඒ වගේම දේශපාලනය, සංස්කෘතිය සහ ඉතිහාසයෙන් තොර කලාවකුත් නැහැ. එහෙම බැලුවොත් බකින්හම් පැලස් එක කියලා කියන්නේ කලාවේ, සංස්කෘතියේ, දේශපාලනයේ සහ ඉතිහාසයේ එකතුවක්. ක්‍රමයේ සහ පිළිවෙලේ ප්‍රතිමූර්තියක්. බලයේ සහ අධිරාජ්‍යයේ සංකේතයක්. රාජකීයන්ගේ සිරිත් විරිත්, චාරිත්‍ර වාරිත්‍ර, ඇවතුම් පැවතුම් මේ හැම දෙයක්ම ක්‍රමය සහ පිළිවෙල මූර්තිමත් කරනවා. රාජකීය උත්සවයක කනබොන විදිය, හැන්ද, ගෑරුප්පුව එවිතරක් නෙවෙයි. රාජකීය උත්සවයකට අඳින පළිඳින විදිය, ටයි එක, කෝට් එක, කලිසම. අන්න ඒක කලිසම. කලිසම තමයි අද අපේ මාතෘකාව. කලිසම ගැන කතා කරන්න මෙච්චර රවුමක් ගහන්න ඕනද කියලා සමහර විට ඔබට හිතෙන්න පුළුවන්. ඒත් මේ වීඩියෝ එක අවසාන වෙනකන් හිටියොත් ඔබට දැනගන්න පුළුවන් මොකද්ද කලිසමේ සහ සිස්ටම් එකේ සම්බන්ධය කියලා. මීට සති කීපයකට කලින් ලන්ඩනට එකතුණු මිනිස්සු හරි අපූර්ව වැඩක් කළා. එයාලගේ කලිසම් ගැලෙව්වා. ගෑනු පිරිමි ભેදයක් නැතුවම එයාලගේ කලිසම් ගැලෙව්වා. එයාලා ඇඳගෙන හිටියේ උඩට ඇඳපු ජැකට් එකයි යටට ඇඳපු යට ඇඳුමයි විතරයි. මේක හැම අවුරුද්දකම ජනවාරි මාසේ ලන්ඩනයේ පැවැත්වෙන ඉවෙන්ට් එකක්. මේ ඉවෙන්ට් එක ලන්ඩන් වල පටන් ගත්තේ 2019 අවුරුද්දේ. ඒත් මේ ඉවෙන්ට් එක මුලින්ම පටන් ගත්තේ ලන්ඩන් වල නෙමෙයි. ඒ නිව්යෝර්ක් වල 2002 අවුරුද්දේ. මේ වෙනකොට මේක ගොඩක් රටවලට ව්‍යාප්ත වුණු ඉවෙන්ට් එකක් වෙලා. ජර්මනියේ බර්ලින්, ඕස්ට්‍රේලියාවේ සිඩ්නි, ජපානයේ ටෝකියෝ වගේ නගරවල ඒ රටවලට ආවේනික විදිහට මේ ඉවෙන්ට් එක කරනවා. මම ඔබට මේ ඉවෙන්ට් එක ගැන කියන්නේ මිනිස්සු කලිසම් ගලවපු හැටි පෙන්වන්න නෙමෙයි. මේ ඉවෙන්ට් එකේ තියෙන ඩ්‍රැමටික් එක්ස්පීරියන්ස් එක ගැන කියන්න. ඒ වගේම මේකේ තියෙන පොලිටිකල් සැටයර් එක පෙන්වලා දෙන්න. මේක පබ්ලික් පර්ෆෝමන්ස් එකක්. ඒ කියන්නේ ඇඳුම් ගලවලා අන්ඩර්වෙයාර් එක පිටින් යන පබ්ලික් පර්ෆෝමන්ස් එකක්. 2025 ලන්ඩන් ඉවෙන්ට් එක පටන් ගත්තේ චයිනා ටවුන් එකේ. එදා මෙතනට රැස් වුණු පිරිස හවස 2:30ට මෙතන ඉඳන් ටියුබ් ලයින් එකට ඇවිදින්න පටන් ගත්තා. එදා සීතල සෙල්සියස් අංශක ඍණ එකක්. මේ තද සීතලේ කලිසම ගලවන්න පුළුවන්. යට ඇඳුමින් විතරක් ඇවිදින්න පුළුවන්ද? ඒක මේ රටේම ඉපදුණු සුද්දන්ට අමාරු වැඩක්. ඒ නිසාම ඒගොල්ලෝ මේ සැරේ ඒගොල්ලන්ගේ කලිසම් ගැලෙව්වේ ලන්ඩන් අන්ඩර්ග්‍රවුන්ඩ් ටියුබ් ලයින් එකේ. මේ ඉවෙන්ට් එකට සහභාගී වෙන අය මේ විදිහට තමන්ගේ කලිසම ගලවලා එයාලගේ බෑග් එකට දාගන්නවා. ඊට පස්සේ එයාලා හරියම සාමාන්‍ය විදිහට කතා බහ කරමින් ගමන් කරනවා. සාමාන්‍ය මගියෙක් දුම්රිය කරනවා වගේ පත්තරය කියවනවා, දුරකථනය බලනවා,
එහෙම නැත්නම් තමන්ගේ යාළුවෙක් එක කතා කරනවා. එයාලා හැසිරෙන්නේ එයාලගේ කලිසම අමතක වෙලාව වගේ. එයාලගේ අරමුණ සාමාන්‍ය පොදු ජනතාව විශ්මයට පත් කරවන එක. ඔවුන් කිසිසේත්ම බලාපොරොත්තු නොවුණු අත්දැකීමක් ඔවුන්ට සමීප කරවන එක. ඒක නළුවෙක් ප්‍රේක්ෂකයාව විශ්මයට පත් කිරීමක් හා සමානයි. ඇත්තටම ඊටත් එහා ගිහිල්ලා නාට්‍යයකින් ලබා දෙන අත්දැකීම සාමාන්‍ය ජීවිතයට රැගෙනීමක් තමයි මෙතනදි වෙන්නේ. සාමාන්‍ය මිනිස්සු සාමාන්‍යතර ගමන් කරන ටියුබ් ලයින් එක. ගෑනු මිනිස්සු 200ක් විතර එක පාරටම කලිසම් නැතුව ඉන්නවා දැක්කම ඒක මොන වගේ අත්දැකීමක් වේවිද? එයාලගේ අන්ඩර්පෑන්ට්ස් තරමක් හාස්‍යජනක විදිහට පාවිච්චි කරා. ඇතැම් වෙලාවට ඒවා බ්‍රිතාන්‍ය කොඩිය සහිතයි. මේ ඉවෙන්ට් එක ඕගනයිස් කරපු ඕගනයිසින් කමිටි එක කිව්වේ මේක පොලිටිකල් ප්‍රොටෙස්ට් එකක් නෙමෙයි කියලා. යමක් දේශපාලනික නැහැ කියලා කියන තැනම දේශපාලනයක් තියෙනවා. එයාලා කියන්නේ මේක හුදු විනෝදය සඳහා පමණක් කරන ඉවෙන්ට් එකක් බව. මේ ඉවෙන්ට් එක සංවිධානය කරන සංවිධායකින් පරිස්සම් වෙනවා දේවල් කීපයකින්. එකක්, එයාලා මේක ගැන ලොකු ප්‍රසිද්ධියක් දෙන එකෙන් වළකිනවා. හැබැයි සමාජ මාධ්‍ය භාවිතා කරලා දැනුවත් කරනවා කැමති අයට සහභාගී වෙන්න කියලා. ඒ වගේම එයාලා මේ ඉවෙන්ට් එක පටන් ගන්න ටියුබ් ස්ටේෂන් එක කලින් දැනුවත් නොකර ඉන්න වග බලා ගන්නවා. ඒකට හේතුව තමයි යම්කිසි වාරණයක් ඇතිවීම වළක්වා ගැනීම සඳහා. මේ ඉවෙන්ට් එක ඇතුලේ තියෙන්නේ බොහොම නිර්මාණශීලී දේශපාලන විරෝධයක්. ඒ විරෝධය ක්‍රමය සහ පිළිවෙලට අභියෝග කිරීමක්. බ්‍රිතාන්‍ය රාජකීයත්වයේ නියෝජනය කරන යට ඇඳුම ඒ විරෝධය සංකේතවත් කරනවා. තවත් පැත්තකින් යුරෝපීය මිනිසා පුද්ගල නිදහස අගය කළ කෙනෙක්. හැබැයි මේ ධනවාදී සමාජ ක්‍රමය ඇතුලේ සිද්ධ වුණේ පුද්ගල නිදහස ටිකෙන් ටික සීමා වුණ එක. මේ කලිසම ගැලවීම ඒ පුද්ගල නිදහස නැවත දිනා ගැනීම සංකේතාත්මකව ප්‍රකාශ කරනවා. දැන් ඔබට පැහැදිලි මේ ඉවෙන්ට් එක ඇතුලේ තියෙන දේශපාලනික මැදිහත්වීම මොකක්ද කියලා. ඒක ක්‍රමය පිළිබඳ විරෝධයක ඉඳලා නූතන දේශපාලනය දක්වා මෙනවා. මේ ඉවෙන්ට් එකේ ඉතිහාසය තව ටිකක් හොඳට හොයලා බැලුවොත් අපිට ඒකේ තියෙන දේශපාලන මැදිහත්වීම අඳුරගන්න පුළුවන්. මේ ඉවෙන්ට් එක මුලින්ම පටන් ගත්තේ 7 දෙනෙක් විතරක් එකතු වුණු ටීම් එකක්. ඒගොල්ලෝ නියෝජනය කළේ Improve Everywhere කියන කණ්ඩායම. මේ Improve Everywhere කියන කණ්ඩායමේ ෆවුන්ඩර් චාලි ටොඩ් කියන ඇමරිකානු ජාතිකයා. එයා මේක පටන් ගත්තේ 2001 අවුරුද්දේ. අමතක කරන්න එපා. 2001 කියලා කියන්නේ ඇමරිකාවට හොඳ වසරක් නෙවෙයි. මානව නිදහස භුක්ති විඳපු ඇමරිකානු සමාජයට ඒ නිදහස අහිමි කරපු දේශපාලන ක්‍රමය ගැන විරෝධයක් මේ ඉවෙන්ට් එක ඇතුලේ ප්‍රකාශ වුණා. 2001 9/11 ඇටැක් එක ඇමරිකානු සමාජයේ දෙදරා යන අවස්ථාවක්. මුළු ඇමරිකාවම පිහිටියෙන් සැලුණු මොහොතක්. ඇමරිකානු ලෝක දේශපාලනයේ ප්‍රශ්න කරන්න ඇමරිකානුවන්ම පෙරට ආපු අවස්ථාවක්. හැම තැනකම සිකියුරිටි චෙකින්. නිව්යෝක් වල මේ ඉවෙන්ට් එක පටන් ගන්නකොට 9/11 ඇටැක් එක වෙලා හරියටම වසරයි. 9/11 කියන්නේ බලාපොරොත්තු විරහිත මොහොතක පැමිණි බිහිතියක්, අහිමිවීමක්, වේදනාවක්, ශෝකයක්. ගුවන් යානා, දුම්රිය, බස් රථ ඒ බිහිතිය රැගෙන යන තැන් වුණා. Improve Everywhere ඉවෙන්ට් එක ඒ ප්‍රවාහන මාධ්‍ය වෙතට බලාපොරොත්තු විරහිත මොහොතක හාස්‍ය ගෙනාවා, විශ්මය ගෙනාවා, බිහිතිය වෙනුවට සිනහව ගෙනාවා. ඒක පශ්චාත් 9/11 තත්ත්වයේ සතු ට්‍රෝමා එක සමනය කිරීමේ උත්සාහයක්. හැබැයි ඒ උත්සාහය පිටිපස්සේ ඇමරිකානු දේශපාලනය ගැන විරෝධයක් සැඟවී තිබුණා. සිකියුරිටි චෙක් කරන අයට චෙක් කරන්න කලිසම් සාක්කුව තිබුණේ නැහැ. යට ඇඳුම් විතරක් ඇඳගෙන ඉන්නකොට මම කිසිවක් හංගන්නේ නැහැ කියන අදහස පෙනෙන්න තිබුණා. CCTV වලට පවා පෙනුනේ සැකේ නෙමෙයි, හාස්‍ය. මානව නිදහස මුක්ති විඳපු ඇමරිකානු සමාජයට නිදහස අහිමි කරපු දේශපාලනය ගැන විරෝධයක් ඒ ඉවෙන්ට් එක ඇතුළේ ප්‍රකාශ වුණා. ඒ ඇසින්ම අපි ලන්ඩන් ඉවෙන්ට් එක දිහා බලමු. ලන්ඩනයේ පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් වලට ප්‍රහාරය එල්ල වුණේ 2005 අවුරුද්දේ. ඒක හැඳින්වුනේ 7/7 ඇටැක් එක කියලා.
7/7 ඇටෑක් එක ලන්ඩන් ජීවිතය සැනකින් බිහිතියට පත් කලා. එක 9/11 ඇටෑක් එකේ බිහිතියට සමාන තත්ත්වයක්. ලන්ඩන් නෝපෑන් තිවබ්‍රයිඩ් එක පටන් ගන්නේ 7/7 ඇටෑක් එකෙන් හරියටම අවුරුදු 2කට පස්සේ. 2007 අවුරුද්දේ. එවැනි මොහොතක හාස්‍යමුසු කලා ව්‍යාපාර මතුවන්නේ කුමක් නිසාද? ඒවා ඛේදවාචකයෙන් සුවය ලැබීමට මෙන්ම ඛේදවාචකයට වගකිව යුතු බලාධිකාරය හාස්‍යයට ලක් කිරීම ඉලක්ක කරගන්නවා. මේ වගේ ප්‍රහාරයකින් පස්සේ ජීවිතය මොන තරම් අවිනිශ්චිතද කියන එක මේ මිනිස්සුන්ට දැනෙන්න පටන් ගන්නවා. ඒ හැඟීමත් එක්කම ජීවිතය සතු විකාරය හාස්‍ය මගින් පෙන්වීමට මේ කලාකරුවන් මැදිහත් වෙනවා. පාලකීන් ආරක්ෂාව නාමයෙන් මහජන නිදහස අහිමි කරන විට කලාකරුවන් හාස්‍ය හා උපහාසය මුසු කලාවෙන් නැවතේ නිදහස දිනා ගන්නවා. මට මතක් වෙන්නේ චාලි චැප්ලින් හිට්ලර්ගේ පැසිස්ත්වාදයේ සමච්චලයට ලක් කළ ග්‍රේට් ඩික්ටේටර් කෘතිය. ඒ වගේම පළමු ලෝක යුද්ධයෙන් පසු යුද්ධයෙන් මැදිහත් වීම සතු විකාරය සහ හාස්‍ය පෙන්වා දුන් ඩාඩා කලා ව්‍යාපාරය. ඒ වගේම බර්ටෝල් බ්‍රෙෂ්ගේ නාට්‍ය. මේ ඉම්ප්‍රූව් එව්රිවෙයා වගේ කලා ව්‍යාපාර මතුවෙන්නේ ඒ මොහොතේ පවතින දේශපාලන ක්‍රමවේදයට ප්‍රතිචාර දැක්වීමක් විදිහට. මේ විදිහම ඉවෙන්ට් එකක් නිව්යෝක් ග්‍රෑන්ඩ් සෙන්ට්‍රල් ටර්මිනල් කියන ඉතාම කාර්යබහුල දුම්රිය ස්ථානයේ 2008 ජනවාරි 31 වෙනිදා පැවැත්වෙනවා. මේ ඉවෙන්ට් එකේදී 200ක පමණ පිරිසක් එකම වෙලාවක නිශ්චල වෙනවා. එය ෆ්‍රීස් වෙනවා. හරියටම දවල් 2:30ට. ඒත් එතන ඉන්න අනිත් අයට මේක හිතා ගන්නවත් බැරි දෙයක්. එයාලා මේකෙන් විශ්මයටපත් වෙනවා. ඒත් නැවත හරියටම විනාඩි 5කින් ඔවුන් තමන්ගේ සාමාන්‍ය ජීවිතයට එකතු වෙනවා. මොහොතකට මිනිස්සු අයිස් බවට පත් වුණොත්, ජීවිතේ මොහොතකට නතර වුණොත් මේ සාමාන්‍ය ඒකාකාරී ජීවන රටාව මොන වගේ එකක් වෙයිද? මේ අත්දැකීම ඔවුන් මිනිස්සුන්ට දෙනවා. මේ සියල්ල පවතින ක්‍රමයට දක්වන විරෝධය ප්‍රකාශන. මේ කලාකරුවන් මිනිස් ජීවිතය පිළිබඳ සංකීර්ණ අදහසක් ඉතාම සුළු මොහොතකින් තමන්ගේ ප්‍රේක්ෂකාගාරය වෙත මුදා හරිනවා. පවතින දේශපාලනය පිළිබඳ තමන්ගේ විරෝධය විකාරය සහ හාස්‍ය සමග මුසුකොට ප්‍රදර්ශනය කරනවා. කලිසම් නැතුව ලන්ඩන් අන්ඩර්ග්‍රවුන්ඩ් එක යන මිනිස්සු දියුණු ධනවාදී රටක මානව නිදහසේ අගය ගැන ඉතාම ක්‍රියාකාරී මැදිහත්වීමක යෙදෙනවා. මම මේ ඉන්නේ ලන්ඩන් නගරයේ කාර්යබහුලම දුම්රිය ස්ථානයක. මොඩර්න් පර්ෆෝමන්ස්ලා තමන්ගේ කලාකෘතියේ කලාගාරය බවට පත් කරගත්තේ මේ වගේ පොදු මිනිස් අවකාශ. ඔවුන්නේ මිනිස් අවකාශයේ මිනිස්සුන්ගේ හැසිරීම් වල තියෙන යාන්ත්‍රික බව පෙන්වලා දුන්නා. ඒ වගේම ඒ යාන්ත්‍රික බව පිටුපස සැඟවුණු මානව නිදහස අහිමිවීම ඒ මිනිස්සුන්ටම දැනෙන්න ඇරියා. මානව නිදහස වෙනුවෙන් සටන් කරන කලාව කලාගාරයෙන්, රඟහලෙන්, චිත්‍රපට ශාලාවෙන් පිටතට ඇවිත් ඉවරයි. ඔවුන් මේ වගේ පොදු මිනිස් අවකාශ තමන්ගේ කැන්වසේ බවට පත් කරගෙන. එතන ජීවිතයේ නොපෙනෙන පැතිකඩක් පෙන්වා දෙනවා. එතන ජීවිතය අදනිමා කරන්නේ මෙතනින්. තවත් දවසක තවත් තැනකින් ආයමත් හමුවෙමු.